තමන්මනේ හදාගන්නේ හිරගේ. හිර ගන්නවා කියලා කසාදයක් බැඳ ගන්නවා. එතකොට හිර වෙනවා. ඒකොල්ල හිර ගෙට යනවා. ඒක නේද කරන්නේ? බැඳපු මොන මිනිහද පුතා සතුටින් ඉන්නේ? මේ බැඳලා ඉන්න මිනිස්සු සතුටින්ද ඔය ඉන්නේ? නෑ. අන්තෝ ජටා බහි ජටා ජටාය ජටිතා පජා. ඇතුලෙත් ගැට පිටත් ගැට ගැටවලත් ගැට. ප්‍රශ්න ගොඩ. දැන් ගෑණි දිහා බලන තරම් අම්මා දිහා බලනවද? නෑනේ. කසාදේ කරපු අපරාධේ. මිනිහට සලකන සැලකිල්ල අම්මට තාත්තට සලකනවද? නෑනේ. ඔබේ දරුවන්ට සලකන සැලකිල්ල ඔබව හදාපු ඔබේ අම්මාට තාත්තට සලකනවද? නෑනේ. එතකොට බොරු ගමනක් නෙමෙයිද මේ යන්නේ?.